Hi guys, Tech Simple Easy. අපි අද Microsoft Office Excel workbook එකක කොහොමද sort කරන හැටි සහ filter කරගන්න හැටි ඉගෙන ගන්නයි හදන්නේ. මම මේ විදිහට ඔයාලට data set එකක් enter කරන් තිනවා. අපි බලමු මගේ පළවෙනි data set එකේ තියෙන names වගේක්. අපි මේ names ටික කොහොමද sort කරගන්නේ කියලා A to Z නැත්නම් Z to A. අපි බලමු ඉස්සෙල්ලා A to Z කොහොමද කරන්නේ. මේකදී ඔයාලට ඕන data set එකම select කරගෙන right click කරලා sort A to Z ඔයාලට පේනවනේ මේක alphabetical order එකට sort වුණා. අනිත් පැත්තට ඕනනම් sort Z to A. ඔය විදිහටම ඔයාලට මේක පුළුවන් data කියන option එකේ තියෙනවා මෙතන sort කියන එක. ඒ sort කියන එකෙන් දෙන්න පුළුවන් A to Z නැත්නම් Z to A කියන ඒ විදිහටම. ඒ විදිහටම අපි කියමු numerical නැත්නම් numbering system numbers ටිකක් වඩ මෙහෙම දෙනවා. ඒ numbers ටික වුණාත් වල පුළුවන් right click කරා sort ගිහිල්ලා A to Z නැත්නම් smallest to large නැත්නම් sort largest to small. ඒ දෙකම පුළුවන්. ඒ විදිහටම තමයි ඒක data වලට ගිහිල්ලත් ඔයාලට ඒ විදිහටම කරන්න පුළුවන්. ඒත් අපි බලමු මේක horizontal විදිහට මේ විදිහට අපිට දාලා තියෙනවා නම් data set එක කොහොමද sort කරගන්නේ කියලා. ඔයාලට පේනවා එතනදී මම මේ option දෙකම click කරලා කිසිම වෙනසක් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට මේ data option වලට ගිහිල්ලා එතන තියෙනවා මේ sort කියන tab එක click කරාම මෙතන තියෙනවා sort by column කියන එක. අපි ඒක වෙනස් කරගන්න ඕන row එකට. ඒකට option ගියා. option ගිහිල්ලා අපිට පුළුවන් sort left to right. okay අපිට පුළුවන් sort by row 1. අපේ මේක data set එකේ තියෙන row 1 එකේ. එතනලා මේක okay කරන්න. ඒක එතකොට highest to lowest ආවා. ඒ විදිහට මාය පාරක් ගිහලා ඕන smallest to largest දාන්නත් පුළුවන්. එහෙම තමයි අපි horizontal line එකේ තියෙන data ටිකක් sort කරගන්නේ. අපි බලමු example 2 එක. මේකෙදි අපි දැන් අර ඉස්සෙල්ලා කරා වගේ sorting කරන්න බෑ. මොකද ඉස්සෙල්ලා කරපු එකේ sorting කරනකොට මේක ඒ data set එකට අදාළව කිසිම වෙන column එකක ඊට parallel යන්න ඕන data set එකක් තිබෙන්නේ නැහැ. හැබැයි මේකේ first name and last name. ඒ කියන්නේ දැන් සිතුම් ඩිසිල්වා කිව්වොත් නැත්තම් සීතා පෙරේරා කිව්වොත් මේ නම් වල last name එක මේ first name එකයි අතර සම්බන්ධයක් තියෙනවා. අපි මේක මෙහෙම අරගෙන ඉවරලා A to Z sort කරොත් continue current selection දීලා එතකොට මේගොල්ලෝගේ වාසගම වෙනස් වෙනවා. එතකොට එහෙම බැලුවොත් ඒ විදිහට මේක sort කරන්න බෑ. ඒකට අපිට ලේසිම ක්‍රමය තමයි එහෙමනම් මේ set data set ඔක්කොම මේ විදිහට select කරලා අපිට පුළුවන් මේක sort කරගන්න. මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි වෙන්න ඇති. ඒතර data set ඔක්කොම ටික select කරනවා මේ heading එක නැතුව. එතන මෙහෙම select කරලා වඩලා A to Z නැත්තම් Z to A. හැබැයි මේක අපි first select කරන row එකේ විදිහට තමයි හැදෙන්නේ. අපි මේක මේ පැත්තෙන් select කරලා හැදුවොත් එතකොට ඔයාලට පේනවා ඒක last name එකේ විදිහට තමයි sort වෙන්නේ. ඒ වෙල sorting options ටික. ඒ වගේම අපිට බලමු කොහොමද මේකේ filter එකක් දාගන්න කියලා. අපි නිකන් select කරොත් මෙතන orange select කරලා මේ විදිහට right click කරලා filter එකක් දාගත්තොත් filter by cells value. දැම්මොත් අපිට මේ orange කියන cells ඒ කියන්නේ මේ ඔක්කොම data set එකේ orange කියන ටික විතරක් select වෙලා එනවා. අපි මේක undo කරමු. ආයෙ බලමු මෙතන apple කියන එක select කරා filter by selected cells value. එහෙම වුණොත් apple කියන එක විතරක් අපිට sort වෙලා එනවා. මම ආයෙ undo කරා mango එකට ගිහිල්ලා අපිට ආයෙ බලන්න filter by cells value. mango එකට දාලා data ටික එනවා. ඒ විදිහම තමයි මේ අංක වලිනුත් අපිට ඒ දෙයම කරන්න පුළුවන් මේ පැත්තේ එකම එක තියෙනවා නම්. මේ පැත්තේ ඇත්තටම හැම ඉලක්කයකම එකම ක්‍රමයේ තියෙනවා. නිකන් උදාහරණයක් මේක 25 කරලා වලට පෙන්නන filter by cells value. ඒක උඩට පේනවා ඒකට අදාළ data ටික විතර අපිට filter කරලා පෙන්නනවා. ඒ වගේම ඔයාලට පුළුවන් මේකේ තව options තියෙනවා. මේ columns දෙකම අපිට ඕන මේ columns දෙකම පුළුවන් මේ විදිහට select කරලා filter එකක් manually enter කරන්න. ඒ කියන්නේ data ඒකලා මේ columns දෙකට මෙහෙම filter කියන එක select කරාම ඔයාලට මෙතනින් පුළුවන් sort option එකක් දෙනවා. ඒ වගේම ඔයාලට මෙතන data set එක randomly select කරන්න දෙනවා. අපි නිකන් හිතමු අපිට apple විතරයි ඕන. එමුණොත් අපිට apple වලට අදාළ data set විතරක් පෙන්වනවා. select all කරොත් කොහොම ටික පෙන්වනවා. ඒ වගේම තමයි අපිට පුළුවන් මේක ඕනම් මේ මෙතන තියෙන පළතුරු අණුව A to Z
sort කරගන්න. එහෙම නැත්නම් amount එක අනුව අපිට පුළුවන් smallest to largest හරි ඒ විදිහට sort කරගන්න. ඒ වගේම අපිට මේ filter එක clear කරගන්න ඕන නම් අපිට මෙතන data වල filter option එකේ තියෙනවා clear කියලා filter එක කරන්න පුළුවන්. ඒකට මෙතන අපි කරලා තියෙන filters ඔක්කොම clear වෙනවා. ඒ වගේම තමයි මෙතනදී අපිට පුළුවන් filter එක දානකොට equal නැත්නම් අපිට දැන් text filter එක නම් equal එහෙම equal දැම්මොත් අපිට කියන්න පුළුවන් අපිට apple විතරක් select කරලා දෙන්න කියලා. එතන අපි manually enter කරලා. එහෙම නැත්නම් does not equal අපිට මෙතන දෙන්න පුළුවන් මේ apple ඇරෙන්න අනිත් ඒවා ටික පෙන්වන්න කියලා. ඒ වගේම begins with ගත්තොත් අපි කියන්න පුළුවන් අපිට කියන්න පුළුවන් m අකුරෙන් පටන් ගන්න. ඒකට mango විතරයි පෙන්වන්නේ. මෙතන නම්බරින් වලදී ඔයාලට පෙන්නනවා ෆිල්ටර්ස් වලදී greater than no equal to less than no equal to කියලා මේ විදිහට අපිට ඔප්ෂන්ස් ගොඩක් දෙනවා. ඒකට ඔයාලට ඕන මේ amount එක between කියන එක ගත්තොත් එහම අපිට කියන්න පුළුවන් 20ත් අපිට නිකන් roughly කියමු 70ත් අතර තියෙන data set එක විතරක් පෙන්නනවා. ඒතර මේ data set එක තමයි. මේ වගේම ඔයාලට ආයෙ පාරක් ගිහලා පුළුවන් වෙන between එකට ඕන නම් 44 48 අතර. ඒතර මේ data විතරයි පෙන්නන්නේ. ඒ වගේම තමයි ඔයාලට මේක ෆිල්ටර් එක ආයි ක්ලියර් කරන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. මේකේ තියෙන ඒ අනිත් ඔප්ෂන්ස් ටිකක් කියනවනම් equal කියන්නේ සමානම ඉලක්ක මොකක්ද කියලා දාන්න පුළුවන්. නැත්නම් ඒ ඉලක්කම නැතුව අපිට මේ ෆිල්ටර් කරගන්න පුළුවන්. නැත්නම් greater than කියන්නේ වැඩි මීට වඩා වැඩියෙන් කියලා අපිට රේන්ජ් එකක් දීලා ගන්න පුළුවන්. greater than no equal to කියලා less than no equal to එතකොට අතර between මුල් නම් ඒ කියන්නේ පළමු 10 කියලා එකක් ගන්න පුළුවන්. ඒ top 10 items වලින් එතකොට මුල් items 10 අපිට පෙන්නනවා. ඒ වගේම above average below average custom filter ඒ වගේ මේකේ filtering options ගොඩක් තියෙනවා. එතකොට filter option එකයි sort option එකයි use කරන්නේ මේ විදිහට තමයි. අපිට නිකන් example 4 එක අරගත්තොත් මෙතනදී ඔයාලට පුළුවන් ආයෙ පාරක් මේ විදිහට මේ select කරලා වගේ topics ටික ඔයාලට පුළුවන් filter එකක් දාගන්න. අපි තුමු මේ date එකක් filter කරනකොට අපිට තවත් ඒකෙත් අපිට අර විදිහටම පුළුවන් select කරන්න. මෙතන deselect කරන්න පුළුවන් ආවෝ මෙතන අපිට අවශ්‍ය දින විතරක් මෙහෙම randomly select කරලා ගන්නත් පුළුවන්. ඒ වගේ මේකේ අපිට වාසි දේවල් ගොඩක් තියෙනවා. ඒතකොට මම හිතනවා ඔයාලගේ අවශ්‍යතාවය අනුව ඔයාලා මේ sort and filter කියන දේවල් use කරන්න පුළුවන්. ඔයාලට මොකක් හරි ගැටලුවක් හරි තව මොන හරි දෙයක් මේ ගැන වැඩිපුර දෙයක් ඉගෙන ගන්න ඕන නම් මගේ comment section එකේ comment එකක් දාන්න ඔයාලට මොනවද තේරුණේ කියලා මම ඒක review කරලා ඊළඟ වීඩියෝ එකේදී මොනවා හරි cover වුනේ නැත්නම් ඒ cover වෙච්ච නැති ටික cover කරලා දෙන්නම්. මම හිතනවා එහෙනම් අද වීඩියෝ එකකින් ඔයාලට මොකක් හරි මේ sort and filter කියන එකකින් යම්කිසි basic idea එකක් එන්න ඇති කියලා ඔයාලට තියෙන ගැටලු මොන හරි තියෙනවා නම් comment section එකේ දාලා මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් like කරලා තවමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් ඒකත් subscribe කරලා කරන්න කියලා මම ඉල්ලනවා. අපි එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමි. මෙතනින් මම නවතිනවා. ස්තුතියි.